ආමෙන් හලෙලූයා. හොඳ වේගවත් ශබ්ද නගලා මේ ගෘහේ පිරෙන්න වේගවත්. මොකද දේව සේවයට ආපු දා ඉඳලා අද වෙනකන් කියන එකම එක දෙයක් උන්වහන්සේ කෙරේ විශ්වාස කරන කිසිම කෙනෙක් ලැජ්ජාවටපත් වෙන්නේ නැහැ. ආමෙන්. ආමෙන්. හලෙලූයා. අපි යම් සබ්ජෙක්ට් එකක් කතා කරගෙන යනවා ස්වාමින් වහන්සේගේ පාමුලේ තමයි ස්වර්ග රාජ්‍ය. ආමෙන් කියමුද? ශබ්ද නගලා ආමෙන් කියමුද? ආපු නැති ඇති 1 2 මල්ලි කළානේ අපි. ආමෙන් හලෙලූයා. අද තුන්වෙනි කොටස ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ස්වර්ග රාජ්‍යික මානසිකත්වයේ. ආමෙන් කියමුද? හලෙලූයා. අපිව කැඳවපු තනන් වහන්සේ අපිව කැඳවුවේ නිකන් නෙමේ. උන්වහන්සේගේ රාජකීය පූජකයන් ඇටියට උන්වහන්සේ අපිව කැඳවලා තිබෙනවා. අපේ රජුන් කොහමද? අපේ මානසිකත්වයත් ඒ රජුන්ගේ ඒ මානසිකත්වයට සමාන වෙන්න ඕන. ආමෙන්. අපේ මානසිකත්වය අපේ රජුන්ගේ මානසිකත්වය නොවුනොත් අපේ මානසිකත්වය පොළොවේ මානසිකත්වයක් වුණොත් හරි ප්‍රශ්නයක් වෙනවා දෙවිදුන්ගේ අභිමුඛත්වයේ. ආමෙන් කියමුද? කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද වේගවත් අත්පොළ සන්නාදයක සෝම. ගිය සතිය අපි පැහැදිලිව කතා කළා ස්වාමින් වහන්සේගේ පාමුල. යේසුස් වහන්සේ අහනවා ගෝලයන්ට කියනවා උඹලා පරිසිරුගේ මුහුන් වලින් ප්‍රවේශම් යල්ලා කියලා ඉවරලා. ගෝලයෝ හිතුවා මේ අපි කණ්ඩගෙන ආවේ නැහැ. කණ්ඩගෙන ආපු නිසා උන්වහන්සේ දැනගත්තා හරි ප්‍රශ්නයක් වෙනවා කියලා. ඔවුන් අතරේ කතා කරගද්දී යේසුස් වහන්සේ අහනවා උඹලට මොලේ නැද්ද? උඹලා දන්නේ නැද්ද 5000කට කණ්ඩ දීලා කූඩ කීයක් ඉතුරු වුණාද? 4000කට කණ්ඩ දීලා කූඩ කීයක් ඉතුරු වුණාද? මම කියන්නේ රොටි ගැන නෙමෙයි පරිසවරුන්ගේ ගැන්වීම ගැන කියලා උන්වහන්සේගේ වචනේ කිව්වා. ආමෙන්. කීයක් ඉතුරු වුණාද? ආමෙන්. ඔන්න මානසිකත්වයේ ස්වර්ගික. ආමෙන් කියමුද අපි හැම කෙනෙක්ම ස්වර්ගික මානසිකත්වයේ පිරිච්ච මානසිකත්වයක්. ඒක හිඟ නැති ඉතුරු වෙන පිරිලා ඉතිරිලා යන ස්වර්ගික මානසිකත්වයක්. වේගවත් අත්පොළ සන්නාදයක ස්වන්ට. ආමෙන්. කූඩ කීයක් ඉතුරු වුණාද? කාලා. ආමෙන්. ඒ ඉතුරු වෙච්ච ඒවා එකතු කළා. කාලා තෘප්තියට පැමිණිලා. ආමෙන් කියනවද? කී දෙනෙකුට මාව පේනවද? ආමෙන් හලෙලූයා. මම විශ්වාස කරනවා මාව හැම කෙනෙකුට පේනවා ඇති කියලා. ආමෙන්. කණ්ඩ දීලා තෘප්තියට පැමිණලා උන්ට කණ්ඩ බෑයි කියලා ඉතුරු වෙච්ච එකෙන් එකතු කළා කූඩ 12ක 5000කට එකතු කළා කූඩ 7ක් 4000කට දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ. ආමෙන් කිමුද? ඒක තමයි ස්වර්ගික මානසිකත්වය. ස්වාමින් වහන්සේගේ පාමුල. අද අපි එකතු කරන්නේ කොහොමද? කණ්ඩ නොදී. හලෙලූයා. අපි එකතු කරන්නේ නොකා නොබී. වань කොච්චර ලැජ්ජ වැඩක්ද කියලා ඒක. මම මගේ දරුවට රුපියල් 200ක් දෙන පුතේ කණ්ඩ කියලා ඉවරලා. මේක ඒකෙන් රුපියල් 100ක් හංගගෙන බඩබාගෙට කාලා මගේ තාත්තා මගේ මගුලට මුකුත් කරන්නේ නැතුවයි කියලා මගුලට එකතු කරනවා. මොන එකතු කරලාද මන් දන්නේ. ඒක නොකා. දැන් ළඟ ඉන්න තව කෙනෙකුට කියලා කියනවා අනේ මට බඩගිනිනේ. ඒ තාත්තා කණ්ඩ දුන්නේ නැද්ද? නෑ එයා 200ක් දුන්නා. මට කවදාරි ඕන වෙයිනේ. මම කවදාරි බඳිද්දි මගේ තාත්තා දුන්නේ නැත්තම් කියලා මම 100ක් අරන් තියා. අර මිනිස්සයා බලනවා මොන කාලකන්ණි තාත්තා කෙනෙක්ද? බලන්න මේ කොල්ලට මේ මගුලට සල්ලි දෙන්නේ නැහනේ. මේ කොල්ල දැම්ම මිද එකතු කරනවානේ. බලන්න කොච්චර ලොකු හුරුබුටි රත්තරන් පුතෙක්ද? දැම්ම මින්දන් 100කට කාලා 100කට එකතුවක් දාගෙන යනවා. අපි කොල්ල දැන් එහෙම ඇති කමන්නේ. හැබැයි පුතේ කාලා තෘප්තියට පැමිණලා එකතු කරන්න ඒක ප්‍රශ්නයක් නෑ. සබාවක් එකතු කරන්න ඕන කොහමද? සෙනග කාලා තෘප්තියට පැමිණලා අයියෝ පාස්ටර් කන්න නම් බෑ ඇති කියද්දි ඒ පාස්ටර් එකතු කළාට ප්‍රශ්නයක් නෑ. ආමෙන්. අද වෙලා තින්නේ ගහේ එන දෙයි ගෙඩි දෙකේ ඉඳන්ම දසෙන් එක අරගෙන කන බත් මිටේ ඉඳන්ම දසෙන් එක අරගෙන හාල් මිටේ ඉඳන්ම දසෙන් එක අරගෙන පාස්ටර් බෙරේ වගේ ලොකු වෙනවා. සිස්ටානේ සුරේ වගේ කෙට් වෙනවා. ඔන්න ඕකයි ස්වර්ගික මානසිකත්වය. දේවගුරුයන් හදන එක මම වැරදි කියන්නේ නැහැ. ආමෙන්. සෙනග හොඳට ආශිර්වාද ලැබලා ඒක හදන්න ඕන. ආමෙන් කියමුද? වේගවත් අත්පොළ සන්නාදයකට.
ඒක තමයි ස්වර්ගික මානසිකත්වය. ජේසු එක දේවගෘහයක් හරි හැදුවද? ආමෙන්. ඊට පස්සේ ගෝලයෝ එක දේවගෘහයක් හරි හැදුවද? ජේසු ගෝලයන් හැදුවා. කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද? ආමෙන්. හරි කෑ ගාලා ආමෙන් කියන්න බලන්න නිදි අය. ඔක්කොම නිදි අයද ඉන්නේ. ඉක්මන් එන්න එපා කියන්නේ ඒකයි. ආමෙන් ගාපු ඔක්කොම අත උස්සන්න බලන්න. දැන් ආමෙන් ගාපු දෙයනේ කියලා එකෙන්වත් නැහැ. නෑ මං අහන්නේ මේ මගේ ප්‍රශ්නෙට උත්තර දෙන්නකො. මගේ ප්‍රශ්නෙට උත්තර දුන්නොත් මේ සමාජයට ඔයගොල්ලන් ලොකු බලපෑමක් කරන්න යනවා. දේශපාලඥයන් වයි හොර දේව සේවකයන්යි දෙගොල්ලන්ව බිහි කරන්නේ ඔයගොල්ලන්. මේ සමාජය සත්‍යතාවය දැනගන්නවා ඇත. ඒ සත්‍යතාව ඔබ නිදහස් කරයි කියලා කිව්වේ ඒකයි. ඔබ සත්‍යතාවය දැනගත්තොත් මේ දේශයට හොර දේශපාලකයෙක් එන්නෙත් නැහැ. හොර දේව සේවකයෙක් එන්නෙත් නැහැ. ආමෙන්. ජේසුලා දහස් ගාණක් මේ දේශය දකින්න පුළුවන් මිනිස්යන් වෙනුවෙන් කැප වෙන ඔබ සත්‍යතාවය දැනගත්තොත් වේගවත් අත්පොළ සන්නාදයක් සවන්ත. ආමෙන් කිමුද? ගෝලය හැදුවෙත් නෑ දේවගුරුයන්. ටයිල් අල්ලලා ඒසි දාලා පිටිපස්සෙන් වතුර ගලාගෙන එන මේවා දාලා ඒ ලක්ෂ 20ක් ඒකට පිටිපස්සෙන් වතුර වැක්කිරලා යනවා. පාස්ටර් මෙතන නම් දේශනා කරනවා. මෙම දුම ගහන්න වෙනම සැට්ටයක් ඉන්නවා. ඒක අම්මා කෙනෙක් කියනවා අපේ පාස්ටර්ගේ පිටිපස්සෙන් සුද්ධාත්මයන්න් වහන්සේගේ ගින්න ඇවිලෙනවලු. තව ටිකෙන් ඔක්කොම ඇවිලෙනවා. අරවා ගිනි ගත්ත දවසක මේ ඇත්ත විස්තර මම කියන්නේ මේ මුලා කරන හැටි මොනවටද ඕවා? කාටද පෙන්වන්න හදන්නේ ඒවා? කීයද රුපියල් 20000 මුට දුම ගහන්න? කමන්නේ මදුරුව ටිකවත් අඩුම යනවා නම්. නෑ මං ආන්නේ මොකද්ද ප්‍රදර්ශනය කරන්න යන්නේ? ඔබ මේ ස්වර්ගීය මානසිකත්වයට ආවොත් මේ ඔක්කොම කුණු කසල වගේ දැනෙයි. ආමෙන්. හලලූයා. ඇයි ඔබ බොරුව අනුමත කරලා ඒ බොරුව රජකම් කරන්න ඇරලා ඒ බොරුවේ වර්ධනයට ඔබ හේතු සාධකයක් වෙන්නේ? මගේ කිසිම ප්ලෑනක් නැහැ දේවගුරු හදාන එක. ආමෙන් කියමුද? මම ටයිල් අල්ලලා අරවා කරලා මේවා කරලා මේ සුපිරි ඒව හදන අදහසක් මගේ නෑ. මම ඔබව හදනවා. ඔබ දේවගුරුව හදයි. වේගවත් අත්පොළ සන්නාදයක් සවන්න. ජේසු ගෝලයන් හැදුවා. ගෝලයෝ මිනිස්යන් හැදුවා. මිනිස්යෝ දෙවියන් වහන්සේ ගුරුවේ ගොඩ නැගුවා. ආමෙන්. එක්කෙනෙක්වත් දේවගුරු හදන්න දැඟලුවේ නෑ. කියන්න බලන්න කවුරු හරි එහෙම හදපු කෙනෙක් බයිබලේ ඉන්නවනම් එහෙම නෑ. දේවගුරුයන් හදන්න ඉදිරිපත් වෙන්නේ කවුද? රජවරු, ආණ්ඩුකාරයෝ. ආමෙන්. අද රජවරුන්ගේ අභිෂේකේ කාටද තියන්නේ? දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ යමක් හම්බ කරන දුවේ පුතේ මගේ අම්මේ තාත්තෝ යමක් හම්බ කරලා දෙවියන් වහන්සේ ගුරුවරට ගෙනල්ලා රුපියල් 10ක් දානවනම් ඔන්නේ රජකමේ ආලේපය ඔබට තියෙනවා. ඔබ දෙවියන් වහන්සේගේ ගෘහය හදනවා. කෑගාලා ආමෙන් කියන්නේ. ඒකයි අපි කවරවල අරයාගේ නම මෙයාගේ නම ලියන්නේ නැත්තේ. රුපියල් 10ත් එකයි ලක්ෂෙත් එකයි ස්වාමින් වහන්සේට පුළුවන් ඕනම දෙයක් වෙනස් කරන්නට උන්වහන්සේ බලවන්තයි. විශ්වාස කරන කෑ ගාලා ආමෙන් ෂන්ට. හලලුයා. ඔබට මම පොඩි වැඩක් දෙනවා. ඔබ අනිවාර්යෙන්ම කරන්න ඕන. අපි මේක පටන් ගත්තේ ස්වර්ගයේ රාස් උඹලට දැනගන්න දී තිබේ. ආමෙන් කියනවද? ඒකෙන්නේ පටන් ගත්තේ. ආමෙන්. ආමෙන් ආමෙන්. මොකද්ද ස්වර්ගයේ රහස්? ස්වර්ග රාජ්‍යයේ රහස් උඹලට දැනගන්න බලය දී තිබේ. ආමෙන්. ඒක ඔවුන්ට දී නැත. හලලුයා. ඒක තමයි අපේ සබ්ජෙක්ට් එකේ පටන් ගන්න ස්වර්ග රාජ්‍යයේ රහස්. එහෙනම් මේක හොයන්න. ආමෙන්. මම තරුණ ළමයින්ටත් දුන්නා. මට දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වර්ග රාජ්‍යය කියන පද 135ක් විතර එක ළමෙක් හොයාගෙන ආවා. මට හම්බෙලා දෙන මේ 600ක් විතර. ආමෙන්. අපිට කොතන හරි වැරදිලා තියෙනවා. ඒ වැරදිච්ච තැන ඔයගොල්ලෝ හොයාගත්තොත් ඔබ ජය ගන්නවා. යේසුස් වහන්සේගේ ජීවිත කාලේ අවුරුදු 3මාර මැරෙනකම්ම කුරුසියේදී පව අන්තිමට කිව්වේ උඹ දකුණු පැත්තේ හොරාට කිව්වා උඹ අද පාරාදීසයේ ස්වාමින් වහන්සේගේ රාජ්‍යය තුල උඹ ඉන්නව ඇත කියලා කිව්වා. ආමෙන් කියමුද? වේගවත් අත්පොළ සන්නාදයක සවන්න.
මැරෙනකම්ම කිව්වේ මැරිලා නැවත නැගිටලත් ගෝලයන්ට කිව්වේ උඹලා ගොස් සකල ජනතාවට ස්වර්ග රාජ්‍යය ගැන දේශනා කරලවයි කිව්වා. ආමෙන්. ගෝලයොත් ඒක තමයි කළේ. නේ? ගෝලයොත් ගිය තැන ඒක තමයි කළේ. ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ. හැබැයි ඒට මැදකදී වර්තමානයේ ලස්සන ස්වීට් සුන්දර දේශනාටයක් එන්න ගත්තා. උඹ සුදු අඳින්න ඕන. උඹ කළු අඳින්න ඕන. උඹ ධම්ම අඳින්න ඕන. උඹේ ආඥාව අහලෙන් එහාට යන්නේ නැහැ. උඹ සරප්පු ගැලුවේ නැත්තම් උඹට මේ උඹේ ආඥාව අහන්නේ නැහැ. මේ එකක්වත් ජේසුවත් ගෝලයවත් කොතන හරි දේශනා කළාද? කවුරුරේ මට කියන්න? නෑ. ඔවුන්ට තිබිච්ච එකම සබ්ජෙක්ට් එක ස්වර්ග රාජ්‍ය උඹලා තුලට ඇවිල්ලායි තිබෙන්නේ. ආමෙන් කියමුද? වේගවත් අත්පලසන්නාදයක සවන්න. මම ඒ කාලේ සභාවකට මමත් ගියානේ. ඒ පාස්ටර් මම යාඥා කර ඉද්දී ඇවිල්ලා කිව්වා පුතා උඹේ යාඥාව වහලෙන් එහාට යන්නේ නැහැ කිව්වා. මම ඉවරයි. මම පණ දාගෙන පැය 3ක කැපවීමක් කරනවා. පැය 3ම යා මාත් එක්ක ඉඳලා කිව්වත් කමන්නේ නැහැ. අන්තිම විනාඩි 5 ඉවර කරන ටිකට ඇවිල්ලා අත තියලා කියනවා පුතා උඹේ ආඥාව වහලෙන් එහාට යන්නේ නැහැලු. මට ඒවලේ අහන්න හිතුන්නේ ඇයි පාස්ටර් කියලා. හැබැයි දැන් නම් අහන්න හිතනවා ඇයි පාස්ටර් කියලා. ඇයි යන්නේ නැත්තේ කියලා ඉවරලා අහන්න හිතෙනවා. මගේ දරුවනේ බැංකු ලෝන් ගත්තා ඉන්නවද? මම ලේ බැංකුවෙන් විතරයි ණය අරන්නේ නැත්තේ. අනිත් ඔක්කොම බැංකුව වල ණය තිබුණාට. ලක්ෂ 52ක ණයක් ලේ බැංකුවෙන් විතරයි මට ණය දුන්නේ නැත්තේ. හැම බැංකුව ඔයගොල්ලෝ විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න බැංකුවේ නම කියන්න මම කැමති නෑ. එක බැංකුවක් කිව්වා ඔයා මාස 6ක් ගනුදෙනු කරන්න කියලා ඉවරලා. රුපියල් 10000 මාස 6ක් ඔයා දාන්න කියලා ඉවරලා. මම උදේ 6ට බැංකුවට ගිහලා රුපියල් 10000ක් දානවා. ඊළඟට ආයේ මේම හැරිලා මේම කරලා ආයේ රුපියල් 10000 අරන් එනවා. ගනුදෙනු කරන්න කියලානේ කිව්වේ. ගෙදරට එන පාන්කාරයට චෙක් එකක් දෙමුද කියලා කල්පනා කරපු එකම එක්කෙනා මම බැංකු ලෝන් එකක් ගන්න. එච්චර ගනුදෙනු කරන්න ඕන වෙලා තිබුණා. මම චෙක් පොතක් තිබුණා වනිස්කාරයට චෙක් එකක් දෙමුද කියලා කල්පනා කළා. විශ්වාස කරනවනේ විශ්වාස කරන්න ඒකේ හිටපු මේ විසිදාගම්මගේ කියලා මැඩම් කෙනෙක් ඒ මැඩම්ට පිස්සු හැදුනා. මම දවස් 11න් කොළ 50ක චෙක් පොතක් ඉවර කරලා ඉවරලා මට තව චෙක් පොතක් දෙන්න කිව්වා. ඇයි ඒ යන්නේ කාට එනේ කාට ඉන්නේ කාට මට කිව්වා ඔයා මේ චෙක් වලින් ගනුදෙනු කරන්න එතකොට ටක් ගාලා ලෝන් එකක් කම්මනවා. දවස් 13න් චෙක් කොළ 53ම ඉවර කළා. 50ම ඉවර කළා මම. අරක ගෙනාවොත් මේක නෑ මේක ගෙනාවොත් ඒක නෑ ඒක ගෙනාවොත් මේක නෑ පත්තිරු ගේන්න කියනවා රජයේ සේවකයෙක් ගේන්න කියනවා ඔක්කොම ගේන්න කියනවා අන්තිමට නෝනවත් ගේන්න කියනවා. නේ මන් දන්නේ ඔයගොල්ලෝ අරන් තියන මම මාර ඉදිරියට බැට කාලා දිනවා. මූ නෝනවත් ඉල්ලනවා ඊට පස්සේ. අත්සන් කරන්න වෙන මොකක්ද නෙමෙයි. හැබැයි දැන් මේ සභා කරන පාස්ටර්ලා ඉන්නවනේ. ඔය ලෝන් ගන්න ගිහිල්ලා අරවා ගිහිල්ලා රස්තියාදු වෙලා ඒ මානසිකත්වයෙන්ම තමයි සභාවලුත් කරන්නේ. පාස්ටර්ලා බැංකු මැනේජර්ලා මිනිසුන් රස්තියාදු කරන්නේ දෙන්න කැමති වුනේ නැති වුනම රස්තියාදු කරනවා. ඒ ස්ටයිල් එකම තමයි ඒකලම බයිබලයේ කියවන්නේ. රස්තියාදු කිරීමේ ආත්මයක් ඇතුව තමයි බයිබලයේ කියවන්නේ. සෙනගවත් අර ලෝන් ගන්න රස්තියාදු කරනවා වගේ උත්තරයක් මේ මිනිස්සු අසමාදානෙන් આવොත් උඹ සුද්ධෝ වරෙන් උඹ නාල වරෙන් උඹ ගිලිල වරෙන් උඹ පෙරිලා වරෙන් උඹ බඩ ගාගෙන වරෙන් ආනේ අම්මෝ අර බැංකු ලෝන් කාර්යය හොඳයි සමහර මේ චර්ච් වලට ගියාම ආවෙන් කියමුද ආවෙන් කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද වේගවත් අත්ප්‍රසන්නාදයක සවන්න. අපි වචනයකට යමු. අපේ සබ්ජෙක්ට් එක ඔබ අල්ලගත්තොත් මේක ස්වර්ග රාජ්‍ය ඔබ තුල. ආමෙන්. වේගවත් අත්ප්‍රසන්නාදයක සවන්න. ශබ්ද නගල වේගවත් අත්ප්‍රසන්නාද. ආමෙන් කිමුද කෑ ගහලා. ආමෙන්. මේ බාන්න ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ශුද්ධ යොහාන් සුභාරංචි පොතේ ඔබ දන්නම සිදුවීමක් සමාරිය ස්ත්‍රියට යේසුස් වහන්සේ සුභාරංචියේ කතා කරපු තැන. ඒ සමාරිය ස්ත්‍රියක් යුදෙව්වන්ටත් සමාරියන්ටත් කිසිම ගනුදෙනුවක් තිබුණේ නැහැ.
මේ ඔක්කො අනන්තවත් කියෝලා ඔබ දේශනා ගොඩක් අහලා ඇති. මධ්‍යාහනේ යේසුස් වහන්සේ ඒ ළිඳ ළඟට එනවා. ඇය ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ වතුර ගන්න පිණිස ළිඳ ළඟට මධ්‍යාහනේ එනවා. ඇයි ඒ වෛශ්‍ය ස්ත්‍රියක් ඇය උදෑසන ඇවිල්ලා වතුර ගන්න බෑ. ඊර මුදුන් වෙන්න ප්‍රථමෙන් කාන්තාර ප්‍රදේශයක් නිසා ගෘහණියන් ඉන්න අය ගිහිල්ලා වතුර අරගෙන ඇවිල්ලා මධ්‍යාහනේ කවුරුත් නැති වෙලාවේ තමයි ඇයට එන්න අවසර තියෙන්නේ. එන්නේ අපි එමෙ හිතමු ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ ඇය මධ්‍යාහනේ එද්දී ඒ අවකාශයක එද්දී කවුරුත් එන්න අකමැති වෙලාවෙ ඉද්දී මගේ ජේසු ඇය එන්න ප්‍රථමයෙන් ඇයව බලා සිටියා. වේගවත් අත්පොළ සන්නාදයක් සවන්න ශබ්ද නගලා කෑ ගාලා කාටවත් එන්න බැරි තැන කවුරුත් එන්නේ නැති තැන කවුරුත් පිළිගන්නේ නැති තැන ශාපයක් හැටියට හිතන තැනට ජේසු ඇවිල්ලා ඉන්නවා. ඔබවත් මාවත් පිළිගන්න යේසුස් ක්‍රිස්තුස් වහන්සේ එච්චර ප්‍රේමණීයයි. ආමෙන් ක්ෂිමුද ආමෙන්. අපේ සබ්ජෙක්ට් එක මොකද්ද? ස්වර්ගික මානසිකත්වය. ආමෙන් කියමුද? මේ ස්වර්ගික මානසිකත්වෙන් තියෙන කෙනා ගන්නෙ නෑ මගේ දරුවනේ. ඒ සබාවල් ගන්නෙ නෑ. දසයෙන් එක දැම්මයි කී දැම්මේ නෑ කියලා දේශනා කුඩු වලට නැගගෙන උඹලට හෙන ගහනවා කියන්නේ. ඇයි ඔබ දැම්මත් නැතත් සර්ව බලධාරී දෙවියන් වහන්සේ උන්වහන්සේගේ රාජ්‍යය ගොඩනගනවා. වේගවත් අත්පොළ සන්නාදයක් සවන්න. ඒ දසයෙන් එක අර චර්ච් එකට දැම්මා මේ චර්ච් එකට දැම්ම එතනට ගියා මම වැපුරුවේ මම කැපුවේ මම ඇඹරුවේ ඒ කතා මුකුත් නැහැ. එයා ස්වර්ගික මානසිකත්වයෙන් ඉන්නේ. රජුන් කෙරේ විශ්වාස කරන්නේ. ඒ රජුනුයි සපයන්නේ. ඒ රජුනුයි අපිව පුරවන්නේ කියන මානසිකත්වය ඔබට එන්න ඕන යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. වේගවත් අත්පොළ දේව සේවකයා තුළට ඒ දෙවියන් වහන්සේගේ සේවය කරන දරුවන් තුළට මේ මානසිකත්වය එන්න ඕන. අපිව පුරවන්නේ රජුන්ගේත් රජ. ආමෙන්. කී දෙනෙක් නිදි නැතුව ආමෙන් කියනවද? අතෝසෝලා ඉහළට ඉස්සට ඉහළින් අතෝසෝලා වේගවත් අත්පොළ සන්නාදයක් සවන්න. ඉහළට සෝලා. praise the Lord. හරි අපි දැන් ඒකයි කියවන්න යන්නේ. මම පද දෙකයි ගන්නේ. ඒ නිසා බොහොම අවධානයෙන් ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ අපි ඉන්න යනවා. ආමෙන්. අපි කියමු යෝහන් සුභාරංචි පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 10 අපි කියවන්න යනවා. යෝහන් සුභාරංචි පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි වචනේ කියන මේ බාන්න මාව බාන්න ඔබේ අවධානය කොහෙටත් යන්න දෙන්න එපා. ඔබ ලියා ගන්න. දෙවියන් වහන්සේගේ පාමුල මේ මාව බලන්න ඇහුම්කන් දෙන්න. ආමෙන්. පොත් 10ක ලිව්වත් ඔබ ඒක ඇහුම්කන් දෙන එක්කම ඔබ ලියා ගන්න. ආමෙන්. හරි කියමුද අපි? යේසුස් වහන්සේ ඈට උත්තර දෙමින් දෙවියන් වහන්සේගේ දීමනාවත් මට බොණ්ඩ දියන්නේයි නුඹට කිව්වේ කවුද කියාත් මේ කවුද කියාත් නුඹ දැනගෙන සිටියා නම් නුඹ ඔහුගෙන් ඉල්ලනවා ඇත. එවිට ඔහු උඹට ජීවනදායක වතුර දෙනවා ඇතැයි කීසේක. ආමෙන්. වේගවත් අත්පොළ සන්නාදයක් සොම. ආයෙ කියමු. ඔක්කොමලා කියවන්න. මේක ඔළුවට යන්න. ඔක්කොමලා කියන්න. කියවන්න. යේසුස් වහන්සේ ඈට උත්තර දෙමින් දෙවියන් වහන්සේගේ දීමනාවත් මට බොණ්ඩ දියන්නේයි නුඹට කිව්වේ කවුද කියාත් නුඹ දැනගෙන සිටියා නම් නුඹ ඔහුගෙන් ඉල්ලනවා ඇත. එවිට ඔහු නුඹට ජීවනදායක වතුර දෙනවා ඇතැයි කීසේක. නිකන් වතුර නෙමේ මොන වතුර දෙනවා කියලා කියන්නේ ජීවනදායක වතුර. ආමෙන් කියමුද? වේගවත් අත්පොළ සන්නාදයක් සුමුද? යේසුස් වහන්සේ කියනවා මේ මම වතුර ඉල්ලන්නේ කවුද කියලා ඔබ දැනගත්තොත් ස්වාමින් වහන්සේගේ දීමනාවත් ජීවනදායක වතුරත් ඔබ එතුමාගෙන් ඉල්ලනවා ඇත. එතුමා ඔබට දෙනවා ඇත. මේ ස්වර්ගික මානසිකත්වයේ තියෙන මිනිස්යා තුළ තියෙන ක්‍රියාව බලන්න මේක. ආමෙන්. හලලුයා. ඒ කවුද? වෛශ්‍ය ස්ත්‍රියක්. ආමෙන් කියමුද? හලලුයා. ඒ කවුද? පුරුෂයන් 5 දෙනෙක්ගේ
ජීවිකාවට හවුල් වෙච්ච මිනිස්සු එපා කරපු ස්ත්‍රියක්. ආමෙන්. ඇය දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ උන්වහන්සේගේ පාමුල ඇවිල්ලා උන්වහන්සේ කියනවා උඹ මේ කවුද මේ උඹෙන් මේ වතුර ඉල්ලන්නේ කියලා දැනගත්තොත් උඹ එතුමාගෙන් ඉල්ලනවා ඇත. එතුමත් උඹට ජීවනදායක වතුර දෙනවා ඇත. ආමෙන් කිමුද? හලලුයා. මගේ දරුවනේ ඇය වෙනස් වුණයින් පස්සේ උන්වහන්සේ කිව්වේ නෑ මම උඹට දෙනවයි කියලා ඉවරලා. එහෙම කිව්වද? කී දෙනෙක් මාත් කියනවද මේ මාව බලන්න හොද්දට මාව හැරලා බලන්න කාවත් බලන්න එපා. මම ලස්සන නැතුව ඇති, හුරු බූටි නැතුව ඇති. මම විශ්වාස කරනවා ලයිට් තියෙන නිසා මාව පේනවා ඇති කියලා ඉවරලා. තව ලයිට් දෙයක්වත් දාන්න තව. ආමෙන්. අපි ළඟට ආවනම් මොකද කරන්නේ? දැන් එනවා අපි ළඟට. දැන් මම කියන්නම්කෝ මේ සභාවේ වෙච්ච දෙයක්. එක මිනිස්සෙක්, මාර දරදඩු මිනිස්සෙක්. මම ගිහිල්ලා අනේ ඒ ගෙදර යාඥා කරලා හරි වසයි ඒ තාත්තා. මේ ඉතින් මම යාඥා කරනවා බලෙන් ගිහිල්ලා මෙහෙම ඉන්නේ. මොකද යාඥා කරන්නද? හරි. ටික නැමෙන්නේවත් නැහැ. මම මෙහෙම වෙලා යාඥා කරන්න ඕන. උසයි යා. හරි ජීවිතේට මෙහෙම ඉන්නෙන් අත ගන්නෑ. මෙහෙම ඉන්නේ. ඉතින් මම ගිහිල්ලා අනේ තාත්තේ කොහොමද අත ගාලා මාස 5ක් විතර. අනේ ගිහිල්ලා මම එද්දි කීයක් කර ටිකක් බොනවා. කීයක් කර අතරක් දීලා එනවා. මම කොහොම හරි ඒ මිනිස්සයා ආව පල්ලියට එක්කගෙන. එයා ආව දවසක පාස්ස මම පල්ලියට එන්න ඕන කිව්වා. අනේ තාත්තේ බොහොම හොඳයි එන්න කිව්වා. ඒ තාත්තා දැන් එනවා. සිගරට් එකක් ගහගෙන එනවා මේ මුඩුක්කුවෙන්. අපේ වැඩිමාල්ලෙක් ස්ටාර් ඇවිල්ලා ස්ටොප්. සාජන් නල්ල තම්බිය වගේ. මේ ඔයගලන් ඉගෙන ගන්න ඕන. කොහොමද? ස්ටොප්. සිගරට් එක සමග දේව ගුරුවරට යන එක තහනම්. සිගරට් එක විසි කරලා කට හොදලා මූණ හොදලා දත් මැදලා නාය හොදලා අවයවෙන් 18ක් තියෙනවා නම් 18ම හොදලා දේව ගුරුවරට යන්න. පාලයන් බං යන්න කියලා ඒ තාත්තා ගියා යන්න. ඔන්න ස්වර්ග රාජ්‍යය ලං වී තිබේ. මං කොච්චර කාලයක් දුක් විඳලාද? මාස 6ක්. ජේසු නම් ඒ වැඩිමහල්ලා. ජේසු නම් ඒ වැඩිමහල්ලා එයාගේ මානසිකත්වය මොකක්ද දන්නවද? සිගරට් එක නැතුව පල්ලියස්සර එන එක නෙමේ. පල්ලියස්සට ආවෙන් පස්සේ එයාගේ සිගරට් එක නැතුව යනවා. තේරුණාද නැද්ද මන් දන්නේ නැහැ. ආමෙන්. වෛශ්‍යකම අතාරපම් පුතේ මම ජීවනදායක වතුර දෙන්නම් කිව්වේ නෑ අයියේ. එයාට තිබුණේ ස්වර්ගික මානසිකත්වයක්. එයා කිව්වා නෑ මම උඹට ජීවනදායක වතුර දෙන්න යනවා. උඹේ වෛශ්‍යකම නැති වෙනවා. වේගවත් අත්පොළ සන්නාදයක සවන්න. ඇය තුලට ස්වර්ග රාජ්‍යය ගියා. ඒ ආණ්ඩු බලය ගියා. ඒ රාජිකත්වය ගියා. ඒ රාජකීය මහිමය ඇය තුලට ගියා. ඇය වෙනස් වුණායින් පස්සේ ගියේ නෑ. ඒ රාජකීයත්වය ඇය තුලට ගියයින් පස්සේ ඇයගේ ජීවිතය වෙනස් වුණා. කාටවත් සුභාරංචිය කරන්න බැරි මුළු සමාරියටම ඇය කියලා කිව්වා මගේ පාපය කියලා දුන්නු කෙනෙක් ඉන්නවා. උඹලා වරෙල්ලා ඔව් අනාගත වාස්තුවරයෙක්. ආමෙන් කියමුද? කෑ ගාලා ආමෙන් කියමුද? ආමෙන්. ඔන්න ස්වර්ග රාජ්‍ය මානසිකත්වය. හලලුයා. අද පොළොවේ මානසිකත්වයේ තියෙන මිනිස්සු තමයි අරක හදපන් මේක හදපන් මේක හැදියන් ඒක හැදියන් ඇඳුම හදපන් ඒක හදපන් මේක හදපන් කියලා කියන්නේ. ස්වර්ගික මානසිකත්වයේ තියෙන මිනිස්සු මොනවද දන්නවද කියන්නේ? නෑ උඹ වරෙන් ඒ ස්වර්ගික මහිමය උඹ සියල්ල වෙනස් කරලා රජුන්ගේ ස්ථානවල උඹ තබන්ට යනවා. ආමෙන් ආමෙන් ආමෙන්. ටීවී බලන්න එපා පුතේ. දේව මහිමෙන් උඹ බෙලෙයින වෙයි කියලා කියන්නේ නැහැ. උඹ දේව මහිමෙන් පිරියන් උඹට ටීවී එපා වෙයි කියලා කියයි. මම මාස ගාණක් යනවා ටීවී බලලා. අපි ඇගේ වෛරේ, යාගේ වෛරේ, මෙයාගේ වෛරේ අම්මෝ 2යි තිය 9යි තිය 6යි තිය පුටුවේ ඉඳගෙන බලපුවා අපි. ඔව් ඇත්ත.
දැන් කයිවාරු බොරු කියන්න ඕනේ නැහැ, ධර්මිෂ්ඨකම් පාන්න ඕනේ නැහනේ. යේසු කැමැතිම නැත්තේ දේශනා කුඩුවල ඉඳන් රඟපාන අයට. අතිශුද්ධයි කියන අයට. පව් කරලා ජරා ජීවිතයක් කරන මිනිස්සුත් උන්වහන්සේ සුසුලනවා. ආමෙන්. ආමෙන්. මොනවාද? පව් කරලා ජරා ජීවිතයක් ඉන්න මිනිස්සුත් උන්වහන්සේ සුසුලනවා. ඒ පාපේ අනුමත කරන දෙවි කෙනෙක් නිසා නෙමෙයි. නමුත් ධර්මිෂ්ඨයෙක් ධර්මිෂ්ඨකම් කරලත් අනේ ස්වාමිනේ මම ධර්මිෂ්ඨයි කිව්වොත් ඒ මිනිස්සයා ප්‍රතික්ෂේප කරනවා. ඒ මගේ ජේසුගේ හැටි. ආමෙන්. ධර්මිෂ්ඨයෙක් ඔක්කොම ධර්මිෂ්ඨකම් කරලා ඉල්ල අනේ ස්වාමිනේ මම ධර්මිෂ්ඨයි කිව්වොත් ඒ මිනිහ අප්‍රිය කරනවා. ඒකයි සුංගම් අය කරන්නයි පරිසරය ඇවිල්ලා දේවගුරුවේ එක්කෙනෙක් පරිසරය ආඥා කළ ස්වාමිනේ මම දසෙන් එක දෙනවා. මම සබත රකින්නවා. මං අතෝදන්නේ නැතුව කන්නේ නැහැ. මං ධර්මිෂ්ඨ මිනිස්සෙක්. අර පව්කාර ඒ සුංගම් අය කරන්න වගේ නෙමෙයි කියලා කිව්වා. සුංගම් අය කරන්න පපුවට ගහගෙන ඔලු උස්සලා බලන්නෙත් නැතුව පහත් වෙලා අනේ ස්වාමිනේ මං ඔලු උස්සලා බලන්නත් වටින්නේ නැහැ මං පව්කාරයෙක් කියලා කිව්වා. වචනේ කියනවා මුගේ ආඥාව නෙමෙයි බොල අර මිනිස්සයාගේ ආඥාව ඇසුවයි කියලා. ආමෙන්. ඔන්න ස්වර්ගික මානසිකත්වය. හාලෙලූයා. අද සභාව මේ ස්වර්ගික මානසිකත්වයට හැරෙන්න ඕන. මෙච්චර කයිවාරු ගාලත් ඇයි මේ දේශේ ගැලවෙන්නේ නැත්තේ? ඒ ස්වර්ගික මානසිකත්වය තාම සභාවලට ඇවිල්ලා නැහැ. ඇදිලිවන්තයන් තුලට ඇවිල්ලා නැහැ. ස්වර්ගය එකක්. ස්වර්ග රාජ්‍යය තව එකක්. ස්වර්ගයේ හේ. නමුත් ඒ ස්වර්ගයේ රාජ්‍ය බලය ඔබ තුලට ඇවිල්ලා තියෙනවා. ඔබට මේ පොළොවේ මිනිස්සුන්ට ස්වර්ගය පෙන්වන්න හම්බෙන්නේ නැහැ. ආමෙන්. නමුත් ස්වර්ග රාජ්‍ය ඔබට පෙන්වන්න පුළුවන්. ආමෙන් කියනවද? මම එංගලන්තයට යනවා. එංගලන්ත රාජ්‍යයට යනවා. මං ජීවත් වෙනවා. මට එංගලන්තේ ඔබට පෙන්වන්න බෑ ඇවිල්ලි ඉවරලා. නමුත් එංගලන්ත රාජ්‍ය කොහොමද කියලා මට පෙන්වන්න පුළුවන්. ගාන සෙන්ට් එකෙන්, දාන සපත්තු දෙකෙන්, අදින කිට් එකෙන්, දාන කල්සමෙන්. හලලුයා. වැඩේ කියන්නේ මං දැක්ක එක දෙයක් තියෙනවා. සුද්ද මොකක් ඇන්දත් ලස්සනයි. නේ? ඌ උඩේක යට කරලා ඇන්දත් ලස්සනයි. සුපර්මෑන් වගේ යටේක උඩින් ඇන්දත් ලස්සනයි. ඔව්ද නැන්ද කියන්නකෝ? සුද්දා සපත්තු දෙක උඩින් දාලා කල්සම යට කළත් ලස්සනයි. අපි අර කාණු සෝදනවා කියලා කියන්නේ ඒ වගේ සපත්තු දෙක දාලා කල්සම ඒක ඇටින් ගියවත් ඌ ලස්සනයි. අපේ මොන ඇන්දත් කැටයි. අනේ අම්මේ අඩුම 10 පාරක්වත් ඇඳුම ඇඳලා බලන්න ඕන. මොකද වෙලා තින්නේ කියලා. හාලෙලූයා. කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද? ආමෙන් කියමුද වේගවත්. ස්වර්ග රාජ්‍ය මානසිකත්වයට බැහැරෙන්න ඕන. ආමෙන්. මේ පොළොව මේ දේශය වෙනස් වෙන්නේ ඒ රාජ්‍ය බලය ඔබ තුල ක්‍රියාත්මක වෙද්දී මිනිස්සු දකින්න යනවා. මිනිස්යන්ට පෙන්වන්න යනවා ඔබ. ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වේ. දරිත්‍ර මානසිකත්වේ නැතිව යනවා. යේසුස් වහන්සේත් එක්කම ඉඳලා අවුරුදු 3මාරක් ඒ රාජ්‍යම කතා කරපු එක්කෙනෙක් හිටියා. ලෝකේ මානසිකත්වයෙන්. ඒ තමයි යුදාස්. යේසුස් වහන්සේගේ ඉසමුදුනේ තෙල් වක් කරලා වහන්සේව ඒ ස්ත්‍රිය මර්ගලෙත මරිය ආලේප කරද්දී යුදාස් කිව්වා මේ මිල මසු 300ක් මේ තෙල වටිනවා. මේක දරිද්‍රයන්ට දෙන්න පුළුවන් කියලා. යේසුස් වහන්සේ කිව්වා දරිද්‍රයන් උඹලත් එක්ක ඕන වෙලාවක ඉන්නවා. ඇය මාව මරණයට ආලේප කළයි කියලා කිව්වා. ආමෙන් කිමුද? තෙලේ වටිනාකම දන්න යුදාස්ට තමන්ගේ නායකයාගේ වටිනාකම දන්නේ නැතුව ගියා. ආමෙන්. හලලුයා. අද උගාක් සබාවන් වල මේ මානසිකත්වය තියෙනවා. අරවා කරන්න ඕනේ නැහැ, මේවා කරන්න ඕනේ නැහැ. ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ නෑ ක්‍රිස්තියානි සෙනඟ කාලා ඇඳලා හොඳට ඉන්න ඕන. මිනිස්සු දකින්න ඕන මේ අය වෙනස් කියලා ඉවරලා. මිනිස්සු දකින්න ඕන ස්වාමින් වහන්සේගේ රාජ්‍ය බලය ඔබ තුල තියෙනවා. ඒ ස්වර්ගයට යන්න බැරි ඒ මිනිස්සු ඔබව දැකලා ඒ ස්වර්ගයට යන පිණිස ඒ රාජ්‍ය බලය ඔබ තුල දැකලා ඔවුන් ආස වෙන්න ඕන. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් වේගවත් අත්පලසන්නාදයක ස්වර්ග. හලෙලූයා.
ඇමරිකාවේ ගිහිලා ආපු මිනිස්සෙක් කියනකොට ඒ කියලා වැඩක් නෑනේ විස බීජ නෑ. ස්ටාර්ට් මාරු සුද්දයි සෞඛ්‍ය ශාස්ත්‍රයේ කියලා වැඩක් නෑ. අපේ උන් වම් කකුලේ ගෙඩියක් ආපුවම දකුණු කකුල කපනවා. ෂෝරි කියලා දකුණු කකුලක් කපනවා. දෙකම ගියා. මේ අපේ මේ පෙරියම් මේ පොරතොර වෙච්ච දෙයක් මුස්ලිම් කාන්තාවකට වම් කකුලේ ගෙඩියක් ඇවිල්ලා ඉවරලා එක පිළිකාවක් කියලා දනිස්සෙන් කපන්න උනා. කැපුවා දෙයටරගේ දකුණු කකුල. excuse me sorry කියලා වුණා අනිත් කකුලත් කැපුවා දෙකම නෑ. ඔන්න මේ රාජ්‍යයේ මානසිකත්වය. හලලුයා. දැන් මේ බලන්න අර මිනිස්සයා කියනවා එහෙ කොහමද අප්පා කියලා වැඩක් නෑ ගහක් වලට ආදරය කරන විදිය. මුදල් ගණන් ගන්නෑ. ඒ අයිතිවාසිකම් ස්වාමින් වහන්සේගේ අභිමුඛත්වයේ මේවා කියද්දී මේ මිනිස්සයාට දැනෙනවා අම්මා මේ අපිත් යන්න ඕනනේ. අපිත් යන්න ඕනනේ. ලංකාවේ ගිහිල්ලා මොනවද කියන්නේ? අයියෝ අපිට ගහනවා. අපිව විකුණනවා. අපිව නාවනවා. අපිව පෙරලනවා. අපි දන්නේ නැහැ අපි විකුණලා. මට හරි කේන්ති යන වැඩක් මොකක්ද දන්නවද? 4,73,000ක් අපි ණයලු එකෙක්. ඉපදෙන ළමයාගෙන් දාන. මට බෙල්ල මිරිකන් දෙනවා කවදද මං ඕක ගත්තේ කියලා ඉවරලා. 4,73,000ක් ණයලු මගේ අම්මෝ. මං කියන්නේ එකපාර 10,000 වෙච්ච ගමන් කියන්නේ මං එකපාර මං ගෙවලා දාන්නම් කියලා. දැන් මේ පොළොවේ මානසිකත්වය ආමෙන් කියමුද කී දෙනේ මාත් කියනවාද ශබ්ද නගල වේගවත් අත්පොළ සන්නාදයක සවන්නයි. හලලුයා. ආමෙන්. මම ඉන්දියාවට ගිය වෙලාවේ ඔබ දන්නවා මේ ගාන්ධිගේ ඒ සිහිවටනයක් දීලා තිනවා. ඒකේ ඇවිල්ලි ඉවරලා 4 දිනක් හිටගෙන ඉන්නවා. මේ මැයිලා මේ ඉන්නවා හිටගෙන. ඒගොල්ලන්ගේ ඩියුටිය මොකක්ද දන්නවද? ඔයගොල්ලන් කරන වැඩේ මොකක්ද දන්නවද? පඩි ගෙවන්නේ ඒගොල්ලන්ට මොකටද දන්නවද? මොන වැඩේ කරනවද දන්නවද? වැඩක් නොකරනවට. වැඩක් කරන්නේ නැතුව හිටගෙන ඉන්නවට තමයි පඩි ගෙවන්නේ. මම නිකන් අහලා බැලුවා. මං ඉන්ටර්නෙට් එකේ ගිහුවා ඉංග්‍රීසි වලත් ඉන්නවනේ අර රජිනගේ මාලිගාව ඉස්සරහා මෙහෙම ඉලිවිලා ඉංග්‍රීසි එකේ එහෙම ඉන්න 4 දෙනාට පැය 6කට මාසේ පඩිය පැය 6යි ඉන්න ඕන ඩියුටිය ඒගොල්ලන් ඇවිත් හිටගෙන ඉන්න ඕන ලංකා සල්ලි වලින් ලක්ෂ 80යි ඉන්දියාවේ කියලා නිකන් අහලා බැලුවා මම මුන් නිකන් ඉන්නේ මුන්ට කීයක් විතර පඩි ගෙවනවද කියලා ඉවරලා ලංකා සල්ලි වලින් ලක්ෂ 43යි තවත් ඒ වගේ ඉන්න නැතිනම් අපි ලංකාවෙත් ඉන්න ඕනේ මං ඒව වැළුවේ නෑ මේ ලංකා සල්ලි වලින් ලක්ෂ 43ක් නිකන් හිටගෙන ඉන්නවට මාම කිව්වා මොන මූසලයෝ දන්නේ නිකන් හිටගෙන ඉන්නවට ලක්ෂ 43 පැය 6කට ඒ වගේ 100ක් විතර ඉන්නවා ඩියුටියට මාරු පැය 6කට මාසෙ ලක්ෂ මං ගණන් බැලුවා මගේ අම්මේ මගේ හાર્ට් එක පිරෙන්නවා ඉතින් මිනිස්සු ඇවිල්ලා ෂෙල්ෆි ගන්නවා එයාත් එක්ක ඉඳලා ගහනවා දැන් මේ රැජින බකන් මාලික මොකද්ද මල්ලි කියන්නේ එක මොකද්ද මං කියන්නේ නම බකින්හැම් රයිට් ඕකේ ආමෙන් කී දෙනේ මාත් එක්ක ඉන්නවද වේගවත් අත්පොළ සන්නාදයක සවන්න ප්‍රීතියෙන් ඉන්න ආමෙන් වචන සෝබන උනාට වැඩක් නැහැ හදවත සෝබන වෙන්න ඕන ආමෙන් මට මං උන්ට එහෙම තමයි එළියෙත් කතා කරන්නේ ඒ නිසා මෙතන ඉතර සුන්දර වෙන්න ඕනේ නැහැ එහෙමනේ මං කතා කරන්නේ ඕකේ වේගවත් අත්පොළ සන්නාදයක් දෙන්න දැන් අර ඇතුලේ ඉඳන් 100කට ලක්ෂ 80 ගාණ ගෙවනවා මාගේ අම්මෝ ලංකාවට මාසයක් විතර කණ්ඩ දෙන්න බල උන් 100ට ගෙවන සල්ලි වලින් නේ එහෙම අපි හිතන නිසා තමයි අපි එළියේ ඉඳන් උන් එක සෙල්ෆි ගන්නෙ ගගා අරය එහෙම හිතන්නේ එහෙම මයින්ඩ් එකක් යාට නැහැ එයා ඒකයි ඇතුලේ ඉන්නේ එලිසබෙත් රැජින ඇතුලේ ඉන්නේ ඒගොල්ලන්ට පඩි ගෙවන උසස් මානසිකත්වයක තියෙන නිසා අපි ගණන් බලලා අම්මෝ ලක්ෂ 80යි ලක්ෂ 80යි 100ට ලක්ෂ 800යි අම්මට ශ්‍රී ලංකාවටම කණ්ඩ දෙන්න පුළුවන් ඉවරයි එතනින්ම ඉවරයි අපි එළියෙන් ඉඳන් සෙල්ෆි ගන්නවා එයා ඒක හිතන්නේ නැතු උසස් මානසිකත්වයක ඉන්න නිසා එයා ඇතුලේ ඉඳන් එයාට පඩි ගෙවනවා ආමෙන් කියමුද මේ
ක්‍රිස්තුස් යේසුස් වහන්සේගේ රාජ්‍යයේ තියෙන මිනිස්සයාට දරිද්‍ර මානසිකත්වයක් තියෙන්න බෑ. ආමෙන් කියමුද? ආමෙන් කියමුද? ඒ මිනිස්සයා කාගෙන්වත් කොල්ල කාලා දසෙන්නේ කරගෙන ණයට අරගෙන ඒ මිනිස්සයා කවදාකවත් දේවගුරුයන් හදන්නේ නැහැ. ඒ මිනිස්සයාගේ මානසිකත්වයේ යේසුස් වහන්සේ කිව්වා උඹ මගෙන් ඉල්ලුවොත් මම උඹට ජලය නෙමේ ජීවනදායක ජලය දෙනවා කිව්වා. වේගවත් අත්ප්‍රසන්නාදයක සවන්ත. ආමෙන් කියමුද කෑ ගාලා? ආමෙන්. මගේ දරුවනේ පුදුම දෙයක් මේක දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ. ස්වර්ග රාජ්‍ය ඔබ තුළට ඉදි සියලු දරිද්‍රකම් අයින් වෙන්න යනවා. මන් තරම් අතපාපු කෙනෙක් නැතුව ඇති මෙතන. ස්වාමින් වහන්සේගේ පාමුල 32 දිනකට ණය දෙන්න මං කූඩ කර ගහලා දෙනවා. අතපාපු නැති එක්කෙනෙක් නැහැ. මාව එලෝලා තිනවා මගේ සහෝදර අක්කලා එලෝලා තිනවා. ගේට්ටුවෙන් ඇතුළට එද්දි දන්නවා ණය ඉල්ලන්න තමයි එන්නේ කියලා කීයක් හරි ඉල්ලන් යන්න එන්නේ කියලා. ඒම දරිද්‍රකමක මං ජීවත් වෙලා තිබෙනවා. හැබැයි ඔබ මම කියන්නේ කෝටියක් දෙන්න කියලා ලක්ෂයක් දෙන්න කියලා. හැබැයි ඔබට බැරි කමක් නැහැ වැන්දුමකට සබන්කට දෙයක් දෙන්න. නමුත් ඒක දෙන්නත් ඔබට මනස නැහැ. ඒක ගැන හිතන්න ඔබ කොයි වෙලාවෙදී හිතන්නේ ස්වර්ග රාජ්‍ය ඔබ තුලට එනවා. ඒ වලේ ඉඳන් ස්වාමින් වහන්සේ ඔබ රජුන්ගේ තැන්වල ඔබ තබන්නේ. ආමෙන්. ඒක දෙන්න බැරි කමක් නැහැ. මම ලක්ෂයක් දුන්නේ නැහැ කෝටියක් දුන්නේ නැහැ. මමත් වැන්දබුවකට රුපියල් 100ක් තමයි දුන්නේ ඉස්සලාම. හැබැයි එදා ඉඳන් අද වෙනකම් මම ඕනම වෙලාවක සූදානම්. ඇයි ඒ ස්වර්ග රාජ්‍යයේ මානසිකත්වයේ තියෙන මිනිස්සයාට සැකයක් නැහැ. සපේන දෙවියන් වහන්සේ නිරන්තරයෙන්ම අපි සමගයි. රජුන්ගේ ගමඩවල ඉස්සෙල්ලේ නැහැ. වේගවත් අප්‍රසන්නාදක සෝලා. ආමෙන්. පොළොවේ මානසිකත්වයේ තියෙන මිනිස්සයාට මොකද තියෙන්නේ? කොයි වෙලාවෙ නැති වෙයිද? කොයි වෙලාවෙ හිඟ වෙයිද? කොයි වෙලාවෙ අපිට අවුල් වෙයිද? නෑ ඔබ පොළොවේ මානසිකත්වයෙන් ඔබ එළියට එන්නම ඕන මගේ දරුවනේ. ස්වාමින් වහන්සේගේ අපි වචනයක් කියමු අවසාන වචනය. ස්වාමින් වහන්සේගේ පාමුල මත්තේයු සුභාරංචි පොතේ. මත්තේයු සුභාරංචි පොතේ අපි කියවන්න යනවා 10 වෙනි පරිච්ඡේදය 10. සාරදාසකට දුන් රොටි සත ගැනත් කූඩා කීය පරවගත්තවද කියක් මතක නැද්ද? රොටි ගැන මා විසින් නුඹලාට නොකී බව නුඹලාට තේරුම් නැත්තේ කොහොමද? නුඹ පරිසවරුන්ගේද සද්දසවරුන්ගේද මුහුන් වලින් ප්‍රවේශම් බැලලා කීසේක. ආමෙන් කියමුද? 10:5ත් කියවන්න පුතා. මතෙව් 10:5ත්. යේසුස් වහන්සේ මේ 12 දෙනා යවමින් ඔවුන්ට මෙසේ අනකලසේක කෙසේද අන්‍ය ජාතින්ගේ කිසි මාවතකට නොගොස් සමාරියන්ගේ කිසි නුවරකට ඇතුල් නොවි ඊශ්වර වහන්සේ නැති බැටළුවන් වෙතට ඵලයල්ලා. නුඹලා යමින් ස්වර්ග රාජ්‍ය ලං වී තිබේ කියලා දේශනා කරපල්ලා. ස්වර්ග රාජ්‍ය ලං වී තිබේ කියලා දේශනා කරපල්ලා කියවන්න. රෝගීන් සුව කරපල්ලා. මලෝ නැගිටවපල්ලා. කුෂ්ඨ රෝගීන් පවිත්‍ර කරපල්ලා. යක්ෂයන් දුරු කරපල්ලා. නුඹලා නොමිලේ ලැබුවේය නොමිලේ දීපල්ලා. මතෙව් 4:23 අපි අවසන් කරන්න යනවා. මතෙව් 4:23 තවද යේසුස් වහන්සේ ඔවුන්ගේ සිනගෝගවල උගන්වමින්ද යේසුස් වහන්සේ ඔවුන්ගේ සිනගෝගවල උගන්වමින්ද රාජ්‍ය සුභාරංචි දේශනා කරමින්ද වේගවත් හොඳ අත්පොසන්නාදයක සවන්න. ආමෙන් කියමුද අපි හැම කෙනෙක්ම? ආමෙන් හලෙලූයා. දැන් මම ඔබට වැඩක් දුන්නා. ස්වර්ග රාජ්‍යයේ රහස් හොයන්න. ඔබ හෙව්වොත් මම දැක්ක දරුවන්ගේ ලොකු වෙනසක්. උන් බයිබලයේ කියවන්න පටන් ගත්තා. දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ. ආමෙන්. ස්වර්ග රාජ්‍ය නෙමේ ස්වර්ගයේ නෙමේ ස්වර්ග රාජ්‍ය රහස්. ආමෙන් කියමුද? එක රහසක් ඕන්නම් මම කියන්නම්. එළිදරව් පුතේ 21. පුතා කියවන්න පුතා. එක රහසක් කියවන රහස් ගොඩාක් තියෙනවා. හොයන කෙනාට ක්‍රෙඩිට් එකක් හම්බෙ උන්වහන්සේගෙන්. හොයන කෙනා එකෙන් ජය ගනී. සත්‍යතාවය ඔබ දැනගන්නවා ඇත. ඒ සත්‍යතාවය ඔබ සියලු ශාප වලින් ඔබ මුදවනවා ඇත. වේගවත් අත්පසන්නාදයක සවන්න. ආමෙන්.
එළිදරව් 21. පොඩ්ඩක් ඉන්න මමත් පෙරලා ගන්නකම්. විසියකේ කියවන්න 4 ඉඳන් 21:4 මෙන්න ස්වර්ග රාජ්‍යයේ මගේ ඊළඟ දේශනාව ස්වර්ග රාජ්‍යයේ රහස් මේ රහස් දැනගන්නකොට ඔබ පුදුම තලයකට එන්න යනවා කියවන්න. උන්වහන්සේ ඔවුන්ගේ ඇස් වලින් සියලු කඳුළු පිසදමුසේක. ශබ්ද නගලා ආමෙන් කියමුද? ආයි කියවන්න. උන්වහන්සේ ඔවුන්ගේ ඇස් වලින් සියලු කඳුළු පිසදමුසේක. ඊළඟ එක. මරණය තවත් නොවන්නේය. ආමෙන් කියමුද? ස්වර්ග රාජ්‍යයේ මොකද්ද තියෙන රහස? මරණය තවත් නොවන්නේ. කෑ ගාලා ආමෙන් කියලා වේගවත් ප්‍රසන්නතාවක සවන්න. ආමෙන්. මරණය තවත් නොවන්නේ. හලෙලූයා. උන්වහන්සේ කුරුසියේ මැරිලා මලුන්ගෙන් නැගිටලා සියලු මරණේ ආධිපත්‍ය ජයගත්ත බැවින් පොළොවේ තවත් මරණේ ශාපයක් නැහැ. වේගවත් ප්‍රසන්නතාවක සවන්න. ස්වර්ග රාජ්‍ය මිනිස්සු තුළට එනවනම් ඒකේ රහස ඒ මිනිස්සයා දැනගන්නවා නම් ඒ මිනිස්සයා මරණයට බයෙන් යන්නේ නැහැ. පාවුතුමා කිව්වා මරණය උඹේ ජය කොයිද? උන්වහන්සේ උඹේ ජය කුරුසියේ උතුරලා ජයගත්තයි කියලා කිව්වා. වේගවත් අත්පසන්නාදයක සවන්ට. ආමෙන්. මේ රහස අල්ලගන්න බලන්න ස්වර්ගයේ මරණේ නැහැ. පොළොවේ අපි මැරෙනවා. පාවුතුමා කියන අපි සතපැන්නෙමු. අපි අතින් සදාපු කුඩාරම කඩා වැටෙනවා. ඔබ කුලි ගෙදරක ඉන්නේ. නමුත් උන්වහන්සේ මරණය ජයගත්තා. මගේ දරුවනේ ඔබේ මරණයට රෝගයක් හේතු වෙන්නේ නැහැ. ආමෙන් කියමුද? කී දෙනෙක් මාත් එක්ක ඉන්නවද? සීනි ඩයබටික් කරටික් මේටික් ඒකක්වත් බලපාන්නේ. ඇයි ඒ ස්වර්ග රාජ්‍යයේ ඒක සාපයක්වත් නැහැ. ඒ රාජ්‍යවල තුල දෙtti ඒව දුරෙන් තමයි යේසුස් වහන්සේගේ නාමයෙන්. පිළිගන්නවද? පිළිගන්නේ රෝගී හැම කෙනෙක් කියන බයතුව. ජේසුස්ගේ නාමයෙන් ඒ රාජ්‍ය මාතුල දෙනවා. මාතුල දෙන්න සුව කරනවා. මගේ ලේ සුව කරනවා. මගේ දරුවෝ සුව කරනවා. මරණය මැරෙනවා. යේසුස් වහන්සේගේම ඇවිල්ලා අපිව ගෙනිච්ච නැත්නම් අපි මැරෙනවා. ආමෙන්. නමුත් මරණයට රෝගයක් හේතු වෙන්න බෑ. හලෙලූයා. යාකොබ්ලා මැරුණේ අම්මෝ ජීවත් වුණ ඇති ස්වාමිනී කියලා මැරුණේ. ආබ්‍රාම් මැරුණේ අයියෝ ස්වාමිනී මං ඔක්කොම දැක්ක දැන් ඉතින් දකින්න දෙයක් නැහැ කියලා. අපි මැරෙන්නේ කොහොමද? ඩයබටික් හැදිලා. වකුගඩු දිය වෙලා. අක්මාව දිය වෙලා. අපේ භාර්යාව මගේ භාර්යාව සමා වෙන්න වචන වල ලොකු අවුලක් තියෙනවා. මේ මගේ භාර්යාව සුරේෂ්ගේ දරුවා මගේ දියණිය ඊයේ අනුතරකටපත් වුණා. ඇයට 100 නැහැ. ඒ මීගම ස්පිතාල නවත්තලා තින්නේ. මට ওই ආරංචි ආපු ගමනම මම එක දෙකයි උන්වහන්සේගෙන් ඇහුවේ. ස්වාමිනේ මට පොරොන්දුවක් කියලා තිනවා. මට ඉස්සර මගේ නෝනා මැරෙන්නේ නැහැ. එච්චරයි. ආමෙන්. ස්වර්ගික මහිමෙන් පිරිච්ච මානසිකත්වයේ ඉන්න මිනිස්සුන්ට මරණය ගැන බයක් නැහැ. මම මගේ නෝනා මැරෙන්නේ ගැන කිසිම බයක් නැහැ. හැබැයි මේ අනතුරු ඈගේ මරණයට හේතුවක් වෙන්න බෑ. ආමෙන්. මේ අනතුරු ඈගේ මරණයට හේතුවක් වෙන්න බෑ. මම යාඥා කළ ඔක්කොම කරලා ගියා. ගිලා නෝනා මොකද කියලා ඉවරලා. මොනවද උනේ දන්නේ නැහැ. මොකටද හැප්පුනේ? දන්නේ නැහැ. කොහෙද ගියේ? දන්නේ නැහැ. මට ලොකු ප්‍රශ්නයක් නේ ඉතින්. මම මාව දන්නවද කියලා. ඔව් ආව දන්නවා කිව්වා. මට ඒකත් සැකයි. අපේ සිතුවේ අපේ දෝනියාවත් අඳුරනවාද කියලා ඇහුවා. ඔයාවත් අඳුරනවා. ඒත් සැකයි මට. මං ඇව පේස් එක කෝ කියලා ඉවරලා. ගෙනිච්ච පේස් එකට මොකද උනේ කියලා දන්නේ නැහැ. පේස් එකේ රුපියල් 2500ක් තියෙනවා කිව්වා. මට සියල්ල ක්ලියර් වුණා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. මම දන්නවා හරි කියලා ඉවරලා. හරි මානසික තාත්තයට ආවයි කියලා ඉවරලා මම මාව අඳුරනයි කියද්දිත් පිළිගත්තේ නැහැ. හැබැයි මගේ නෝනා හරියටම කිව්වා රුපියල් 2500ක් පේස් එකේ තියෙනවා. පේස් එක කොයිද වැටුනේ කියලා දන්නේ නැහැ කිව්වා. හම්බුණා පේස් එක. හැබැයි 2500ක් තිබුණා. ආමෙන්.
නෑ මගේ දරුවනකොට වීලියෙන් උගන්වන්නේ මේ ස්වර්ගික මානසිකත්වය හරි වැදගත්. ඇදිලා. මේ අපේ අක්කා මේ ළඟ ඉන්නවා. ඒ දරුවෝ ඉන්නවා. අහලා බලන්න. එයාට පිළිකා ඇදිච්චලා එකයි කිව්වේ මම. ඔයා මේ රෝගෙන් මැරෙන්නේ නෑ. මං දවස් 13ක් පිළිකා රෝලේ ඉඳලාම ආඥා කළා. රැලි වෙනකන් එයාත් එක්ක හිටියා. එයාගේ කක්කචූ හේදුවා වමනේ අතින් අරන් දැම්මා. අනිත් එක්කෙනා තමයි අපේ චමින්දත් හිටියා මාත් එක්ක මාරු වෙවි. පිළිකාවක් මරණයට හේතුවක් වෛද්‍යවරු කිව්වා වැඩක් නැහැ කියලා ඉවරලා. නමුත් මම කිව්වා නෑ ඔයාව මේ පිළිකා රෝලෙන් මං ගෙනියනවාමයි කියලා ඉවරලා. හැබැයි එකක් කිව්වා. ඔයාගේ ජීවිතයේ හුස්ම තියෙනකන් ඔයා දෙවියන් වහන්සේට සේවය කරන්න ඕනයි කිව්වා. ආලා බලන්න. රජෙක් වගේ එළියට ගෙනාවා. ආමෙන්. මිනිස්සු පුදුම වුණා. වැල්ලට ගියා. වැඩ කළා. හැබැයි යා දෙවියන් වහන්සේට සේවය කළේ නෑ. හලලුයා. මගේ අක්කා රාණි අක්කා. ඇගේ වකුගඩ ඔක්කොම දිය වෙලා 100%යි ඉතුරුලා තිබුණේ. ඒත් කිව්වා අක්කේ උඹට කිසි දෙයක් වෙන්නේ නෑ. මගේ දෙවියන් වහන්සේ උඹේ මරණයට මේ රෝගේ හේතුවක් වෙන්න දෙන්නේ නෑ. එහෙම වෙන්න බෑ. එහෙම වෙනවා නම් රෝගේ මරණය උන්වහන්සේ ජයගත්තේ නෑ. එම්බා මරණය තාගේ කටුව කොයිද කියලා ඇහුවා. මම මරණය ජයගත්තා. ඉතින් නිතිච් අතිශයින් උඹ ජය ගන්න යනවායි කියලා කිව්වා. වේගවත් අත්පොළ සන්නාදයක සවල්ල. ඇයි මම එකම කිල්ලිමයි කළේ. උඹ ආයෙ වැල්ලට යන්න එපා. උඹ ආයෙ ශාපෙට එක අවස්ථාවේ මගේ දරුවනේ එන්නේ. one chance. ඒකෙන් ප්‍රයෝජන ගත්ත එකම එක කෙනා සැම්සන්. එකම එක දේ ඇයිලේ ස්වාමිනේ එක වතාවක් මාව බලවත් කරන්න කිව්වා. පිලිස්තුරුන්ගෙන් මගේ මේ ඇස් දෙක වෙනුවෙන් ජය ගන්න මම පලි ගන්න පිණිස එක වතාවක් බලවත් උන්වහන්සේ දුන්නනේ. එච්චර වෛශ්‍යකමේ පාපේ හිටපු සැම්සන් පිලිස්තුරු 5000ක් එක්ක වට කරගෙන හිටපු බිල්ඩිම අල්ලගෙන ඉද්දී එක වතාවයි කියන්නේ ස්වාමිනේ එක වතාවක් ඔබට සමානට අන්තිම වතාවෙන්ද ලැබිලා තියෙන වගේ දරුවනේ. ප්‍රයෝජනයක් ගන්න. එයත් මැරුණා. රැචිනක් වගේ එළියට ගෙනාවා. මරණය ජයගත්තා. බණ්ඩ ස්වර්ග රාජ්‍යයේ රහස් ඔබ හොයන්න. මම හිව්වේ නිසා අද මං කෝටිපතියෙක් කියලා ඉන්නේ. මම අත්තපාව මනුස්ස ඉරගෙවල් දෙකකට මිනිස්සෙක්. ඊවයි කතාව ආලා ඉවරලා එක ඉංජිනේරු මහත්තයෙක් ඇඬුවා. ස්වර්ගික මානසිකත්වයේ තියෙන මිනිස්සු උසස් මිනිස්සෙක් ඒ මිනිස්සු මේ ඇඳුම පැළඳුම ඒව බලන්නේ නැහැ. අද සුද්ධ බලන්නේ ඒව බලන්නේ නැහනේ. උඩ බල්ල එපා වෙලා. අඟලකින් වහගෙන ආවත් උන්ට ප්‍රශ්නයක් නැහැ. ඒ මානසිකත්වයේ හැටි. අඟල එනේ බං අපිට එහෙම ප්‍රශ්නයක් තියෙනව නැහනේ. අඟලකින් වහගෙන ආවත් ප්‍රශ්නයක් නැහැ. ඇයි අපේ උසස් මානසිකත්වයක් තින්නේ? හැබැයි යාරකින් ඇඳගෙන ආවත් ඒකේ අඟලක් ඉතුරු වෙනවනේ. දැන් යාරකින් ඇඳගෙන එනවා කියනකො ගෑනු කෙනෙක්. ඒකේ අඟලක් ඉතුරු වෙනවනේ මේ ධනිස්ස මේ කොටස. හැබැයි පොළොවේ මානසිකත්වයේ තියෙන එක ඒකෙනුත් මොනවාරි බලයි. මං කියන දේවල් ගැන සමා වෙන්න ඔබ සභාවල් ගැන තේරුම් ගන්න ඕන. ඔබ වංචාකාරයෙන් බිහි කරන්න එපා. උන්වහන්සේ දුක් වේ කියලා කිව්වේ පව් කරන අයට නෙමෙයි. දුක් වේ කියලා කිව්වේ දිගට අඳිනවත් කොට අඳින ගෑනුන්ටවත් නෙමෙයි. දුක් වේ කියලා කියන්නේ ඒකෙන් ඉතුරු වෙලා තියෙන අඟලෙනුත් තැබිලා බලනොන්ට. පරිසරුන්ට ඒක උගන්වපු අයට. කවදද මේ දේශය ගැලවෙන්නේ? කවදද මේ ලොකු ලොකු දේවසේවකෙක් රඟපෑම් නවතින්නේ? ජේසු මේකක්වත් කිව්වේ නෑ. අයියේ ජේසුට තිබුණේ උසස් මානසිකත්වයක්. අයියේ උන්වහන්සේ ස්වර්ගයේ රජතුමා කෙතෙන්ද දෙන්නේ රාජ්‍ය බලය එතනට එන්දරෝ ඒක උඹලා තුලට පැමිණ තුමේ කිව්වා. විශ්වාස කරනවා වේගවත් අත්පොසන්නාරක සොන්ට. මේ දේශනාව මේ දේශය වෙනස් කරයි. බෝ මනුෂ්‍යයන් වෙනස් කරයි. බෝ ජීවිත වෙනස් කරයි. බෝ තරුණයන් වෙනස් කරයි. ඔබ බල්ල කෝණේ වෙනස් කරගන්න. මම කොච්චර ලස්සනද කියලා හවායින් කුකිස් වගේ ලස්සනට ඇඳගෙන නෑ මං කියන්නේ බලන්න. සුදු ඇඳොත් නම් ස්වර්ගය යන්නේ පාර්ලිමේන්තු ඔක්කොම ස්වර්ගෙදී. හවුද නැද්ද කියන්නකෝ බලන්න. නෑ මේ මතයෙන් එළියට එන්න. ජේසුස් එයා බැලුවේ නෑ. මම ඔළුවල් බලන්න කොච්චර පිලිස්තුරුන් පෙළපාලියට යනවා වගේ සමහර ඔළුවල්. ඒ දරුවෝ තුලට ස්වර්ග රාජ්‍ය ඇතුල් වෙද්දී සියල්ල වෙනස් වෙයි. ඔබ පොළොවේ පය ගහලා
කෑ ගාලා නීති දාලා වෙනස් කරපු එක්කෙක්වත් නැහැ මේ සභාවල. මේ ලංකාවේ ඒ මිනිහ හැදිලත් නැහැ. ඒකයි දුක. ස්වර්ග රාජ්‍ය මිනිස්සු තුලට එද්දී ගෑනු දරුවා පිරිමි දරුවා ඒ මිනිස්සයා ඒ ජීවිතේ මොන වෛශ්‍යකම හිටියත් මොන පාප හිටියත් අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න ඕන. ආලෝකයේ කොතනද ආවේ කැමති වුණත් නැති වුණත් අන්ධකාරේ යන්න ඕන යේසුස් වහන්සේගේ නාමයෙන්. කැමති වුණත් නැති වුණත් කැමති වුණත් නැති වුණත් හලෙලූයා. ස්වර්ග රාජ්‍ය රාස් වෙන්න ඔබ එව්වොත් ඔබේ සාප නැතු වෙයි. ඒ සාප නැහැ. බයිබලේ හොයන්න. යේසුස් වහන්සේ කොතනද ඒ සාපේ බින්ද කිලිලා. කුරුසියේදී අපි වෙනුවෙන් සියලු දරිත්‍රකම් උසුල ගත්තයි කියලා වචනේ කියනවා. එහෙනම් අපිට තව දරිත්‍රකම් තියෙන්න බෑ. අපි අතපාන්න බෑ. මම තරම් අතපාප කෙනෙක් නෑ. කොයි වෙලාවද මේ වචනේ අල්ලගත්තේ? මම විශ්වාස කළා මං අතපාන්නේ. ඇයි මම වහන්සේ මගේ දරිත්‍රකම් උසුලලා ඉවර කරනවා. ඇයි මම අත ගන්නන්නේ? ස්වර්ගයේ පෙට්ටි කඩ දාලා තියේද? පුලි කඩ දාලා තියේද? නෑ. ඒක ස්වර්ගයේ රාසක්. ඒක පොළොවේ උන්වහන්සේ ස්ථාපිත කළා. ඒ රාජ්‍ය ඔබ තුළට ඇවිල්ලා තිබෙනවා. ඔබ දෙන්නෙක් මිසක් ගන්නෙක් වෙන්න යන්නේ නෑ. ඔබෙන් ඉල්ලන ඕන කෙනෙකුට ඔබ දෙන්න යනවා. ඇයි උන්වහන්සේ ගීතවල මෙතන කියනවා මගෙන් ඉල්ලන හැම කෙනෙකුටම මම දෙන්න පොසත් දෙවියන් වහන්සේ කියලා. ඒකවත් ප්‍රසන්නතාවකසන්ට. ඒකේ ඕජිත කල්වාරිද බෞද්ධ හින්දුද එහි කිසි දෙයක් නෑ. ආකාශේ පක්ෂියව පෝෂී කරන දෙවි කෙනෙක්. ආකාශේ පක්ෂිය එව්ජි යනවද? කල්වාරි යනවද? පෙන්ටිකෝස් යනවද? මොකටවත් යන්නේ නැහැ. උගේ ස්වාමියා ඌව සිහි කරනවා. අපි තාම බෙදාගෙන ඉන්නේ. අපිට තමයි දේවල් පාලයන් බං යන්න. ලෝකෙ මිනිස්සු ඊට වඩා හොඳට ඉන්නවා. හවුද නැද්ද? හවුද නැද්ද? මල්ටි මිලියන්ලා ලෝකෙ ඉන්නවා. ආමෙන්. අපි කියනවා අපිට තරම් මම යන්න ඊට වඩා සුවයෙන් අර මිනිස්සු ඉන්නවා. අපි යන්නේ නිලුම් කොළේ උඩ යන කොරවක් වගේ අද වෙලා අයියෝ පව් අප්පා. නෑ ඔබ මොන ලඩෙක් වුණත්. ආමෙන්. ඔබ මොන තලයකට ඔබ ශරීරෙ ඇනිකයි අම්මා ඉඳන් මේ තැනට ටික එකපාර එන්නේ නැතු වෙයි. ඒක මන් දන්නේ කවද වේද ඒක මට වැඩකුත් නැහැ. මම දේශනා කරනවා මේ දේශයටත් සභාවටත් කිතුරුවටත් අනිවාර්යයෙන්ම බලපෑමක් එන්නවා. ඒක ඔබ තුලින් එක්කෙනෙක් වෙනස් වෙයි, දෙන්නෙක් වෙනස් වෙයි, තුන්දෙනෙක් වෙනස් වෙයි, හතරදෙනෙක් වෙනස් වෙයි, 1000ක් වෙනස් වෙයි. දේවසේකෝ ලක්ෂයක් නැගිටි. යේසුස් වහන්සේගේ නාමයෙන් වේගවත් ප්‍රසන්නතාවයක් සොන්න. මොකද අපි නැගිටිමු දෙවිඳුන්ගේ අභිමුඛත්වයේ. අපි ඩෙස්පොන් එක විනාඩි 5ක් නමස්කාර කරන්නට යනවා. ආලේපෙන් පිරීලා ස්වර්ග රාජ්‍යය නිතරම කියන්න මා තුලට ඇවිල්ලා තිනවා. තවත් ශාප නැහැ. ඔබ මොන රැකියාවට අත ගැහුවත් ඒක ආලේප කරලා අත ගහන්න. ඒක චූටි දෙයක් වෙන්න පුළුවන්. කූඩ ඔළුවේ තියාගෙන ඇවිද්ද මිනිස්සු අද ලෝකෙ මිනිස්සු දෙයියෝ නැති මිනිස්සු. අද මල්ටි මිලියන් වල 10 ගණන් මිනිස්සුන්ට රැකියාව දීලා තිනවා. ඔබ කවුද රජුන්ගේ ආලේපෙන් ඉන්න අය? ඇයි එහෙම වෙන්නේ නැත්තේ? මම දේවසේ කරද්දි පාරේ ඇවිත් මිනිස්සෙක් සරප්පු දෙන්නේ නැතුව කැඩිච්ච සරප්පු දෙක මහ ගන්න කවුරුත් නැතුව අද දේවසේක 27 දෙනෙක් මාත් එක්ක සේවය කරනවා. දැන් 21ක සභා ගොඩනගලා තියෙනවා. දැන් 8කට කුලි ගෙවනවා මම. යාලේපිය විනාඩි 5ක් මුකුත් හිතන්න එපා. කිසි දෙයක් අවශ්‍ය නැහැ. රජුන් ඔබ තුලට ඇවිල්ලා ඉන්නේ. උන්වහන්සේ කොයි වෙලාවද පොළොවට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ආවේ? රජුන් ආපු තැනට රාජ්‍ය බලය එනවමයි. රජුන් කොතනද යන්නේ එතනට ආණ්ඩු බලය එනවමයි. රජතුමා ඉන්න තැන රජතුමාගේ රාජ්‍ය ශ්‍රීය රාජ්‍ය බලය ඒ අවට කැමති වුණත් නැති වුණත් ප්‍රදර්ශනය වෙනවා. අපි කැමති වුණත් නැති වුණත් ඒක ඒ ආලේපයට ආදරය කරද්දී අපේ ජීවිත වෙනස් වෙන්න යනවා. ශාපයක් නෑ මගේ දරුවනේ. ඔබ නැගිටලා කෙලින් ඇවිදින්න යනවා විශ්වාස කරන්න. ස්වර්ගයේ ඇදවිවි ඇවිදින්න යන්නේ නෑ. ස්වර්ගයේ වැටි අපි වකුගඩු නැතුව අක්මාවල් නැතුව මූණ වල දිවිලා ඉන්න යන්නේ නෑ. බයිබලයේ කියනවා ඔවුන්ගේ මූණු ස්වාමින් වහන්සේගේ ආලෝකයෙන් බැබළුණයි කියලා ඉවරලා. ආමෙන් කිමුද? ඔවුන්ගේ මූණු වෙනස් වුණයි කියලා. ඒ මගේ අක්කගේ ඉදිමෙච්ච මූණ වෙනස් වෙන්නේ නැති. ඒ වකුගඩු දීවෙච්ච මගේ අක්කගේ මූණ වෙනස් වෙන්න ඇති. ඇයි එතන තවත් ශාපයක් නැහැ. උන්වහන්සේගේ මූණේ තියෙන ආලෝකයෙන් අපි එළිය ලබලා අපේ ශරීර වෙනස් වෙන්න යනවා.
අපේ ඇද කොඳු අපේ ඇද ශරීර ඒව වෙනස් වෙන්න යනවා. ඒක මරණයෙන් පස්සේ නෙමේ දැන් පොළවේදී ඔබ විශ්වාස කරනවා නම් ඒ රජුන්ගේ මහිමය ඔබ තුළට බැස්සෑවි. ඒ සියලු ශාප යේසුස් වහන්සේගේ නාමයෙන් ඒව දුරු වෙන්න යනවා. දැත් සෝල ප්‍රශංසා කරු මගේ දරුවනේ දැත් පියලටම සෝල වේගවත් ඕ රබ ශන්දර බල බල සිත කරනවා ස්වාමිනේ.